අර ආ මදි වැටෙන්නේ. චුට්ටක් ඉන්න ටොච් එක අල්ලපන්. වීඩියෝ පාරක් ගන්නත් එක්ක. ටොච්. මම මෙතනත් බුවා වගේ. තියනවද මේකෙන් කවුරක්? අම්මට. ඇයි? ඒ බලන්න. උඩ මොකක්ද බලාගෙන යන්න. නන්ද උඩ උඩ කපන්න කපන්න. පල්ලෑ අල්ල කපන්න. පල්ලෑ බං. පල්ලෑ කොයි බං තියෙන්නේ? ඉස්සරහට බං වීඩියෝ පාරක් දාන වීඩියෝ වීඩියෝ ඌ වීඩියෝ කරගන්න. මොනවද බං වැටෙන්නේ? අම්මෝ. ටොච්. නෑ රෑට වවුලු ඇති නෑ. ඌරොල්ලා ගිහලා. රෑට නෑ වවුලෝ දවල්ට ඉන්නේ. බලන්න. මචං ටෝච් යතුව. හොඳයි කියලා යන්න එපා හොඳේ. ඇයි? එපා එපා. මං හිතන්නේ වෙලඳන් වෙනවා. මොකද්ද අර මුලද්ද තියෙන්නේ චන්දු? කවුද ඉන්නව බං පොඩි එකෙක් වගේ? සිරාවටම ඉන්නව. අවංකව මාත් දැක්ක ඔළුවක් වගේ එකක්. මේ අර වකුටු වෙලා ඉන්නේ බං දරේ. සිරාවටම ඉන්නව බං අර. බලපංකෝ. ඌරෙක් වෙන්නේ නැති ඌරෙක් වෙන්නේ. ඌරෙක් නෙමෙයි බං. පොඩි එකෙක් වගේ අර. කබල්ලා වැටියද? කබල්ලා වැද්දන්න. ඒ දන්නේ නැහැ හුස් ගාලා. ලවන්න අපි ඇතුළට කියලා මම දන්නේ. පොඩ්ඩක් දා. අල්ලපන් ටෝච් එක ඒ පැත්තට. පොඩ්ඩක් දා. මේ ගන්න. පොට එක ගහන්න අපිට බලන්න. යන්න එපා හොඳේ. යන්න යන්න. යන්න එපා ඔතනින් එහා වැයිලු. මායි. පලයන් පලයන් කො පලයන් කො. යන්න එපා. ඔය වඩා යන්න. අර මාත් අර ඉන්නවා. ඇස්ටෙක් ඉන්නව බං. අන්න එතන අර. ගලද? නෑ බං වකුටු වෙලා ඉන්නේ බං. ඌරෙක්ද? ඌරෙක් නං නෙමෙයි. බොල් නෑ සමන්දයක්. කැමරාව එක සූම් කරලා බලන්න. ආ කැමරාව සූම් කරලා බලමු. බලාපන් හොඳේ ආ ළඟ එකපාරට ළඟට එහෙම එන්න බැරි නෑ. නෑ බං ගල තියෙන. තෙත් වෙලා තියෙන ගල. බයිරවෙක් වද්ද මන්ද බං. වතුර බහැලා තෙත් වෙලා තියෙන ගල. ඇයි බයයි? බයයි නෙමෙයි හුද්ද බරයි මට දැන්. ඇයි මෙයාට බං? බලන්නකො දැන් මට. යතුරු දිගේ මෙතනනේ. දැන් ගියත්. උඹ ඔතන එකට වෙන්න. කොහෙද යන්නේ? කො අල්ලපන් ඉස්සරහට මට බලන්න අර ඔළුවක් අර තියෙන්නේ අර. යතුරු මෙතන දිගේ අන්න අතන ඉන්නේ බං මේ වහන්සේලා වගේ ඩැල්ලක් ඉන්නේ අර. පොඩි වැඩි ලොකු නෑ. අර හේත් වෙලා වගේ තියෙන එකද? ඔව්. ඒත් වෙලා නෙමෙයි අර. දර්ශන දර්ශන එහාට යමන්කෝ. මට වවුලෙක් එනවා ඔළුව නමගනේ. දරයෝ අර මිනි ඔළුවට උඹ යන්න. ඇට කැල්ලක් තියෙනවා. යන්නේ නෑ. මං හේතුව පස්සේ කියන්නම්. අර වතුර වැටෙනවා. යා ඉතින් වර. මෙතන කවුද? මොකද ඔතන තියෙන්නේ? තිත් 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 කරනවා ඔතන යමක්. ඌ කරනවද? ඇයි ඇයි මේ සෙට් එක මේ ටෝච් එක අර පැත්තට ටෝච් එක අල්ලන්න කොදිය මං අල්ලන් ඉන්න හරියට. මොකෙක් ආවා පේන්නෙත් නෑ. නෑ. වීඩියෝ එකක් ගන්න. වරෙන් යන්න. එන්න බං මොලේ වගේ. ඔව්. හරි ටෝච් එක රෙඩි. මං පෙරප්පු දෙයක් දාන්න ඉන්නේ. ඉර වුණාද? ටෝච් එක බිමට ඔෆ් කරා. ඔව් කැමරා ගහන්න ෆොටෝ එකක්. නන්දු. ආ ඒක ඇතුළට බලහන් බං. මං අනේ මං දන්නේ නෑ බං. මොකක් බලන්න ආවේ? කියන්නේ නෑ ඕන් දිහා යනවා කියලා. වීඩියෝ එකක් දාගත්තා. ඔව්. මොහොනේ ළමයි කියලා ගියා කඩේ. යන්න පුළුවන් මේක හොඳේ. ඔය පැත්තෙන් ගිහිල්ලා එහා පැත්තෙන් එන්න පුළුවන්. මට නම් පේන තියෙනවා අතනින් අර තනි කරම ස්ට්‍රේට් ගලක් දොරක් වගේ. තනි දොරක් තියෙනවා. ඔව්. තනි තනි බැලන්ස් ගලක් තියෙනවා. යනවා නෑ යනවා මං ඔයෙත් තියෙනවා. යන්න එපා මේ. ඔතනට ඔයිට වැඩිය වැඩකාරයෝ ඇවිල්ලා අහපව් ගියා. ඇයි? ඒ තමයි කියන්නේ. ඔක්සිජන් ටැංකිය අරන් එන්න නැතුව යන්නේ නෑ කොහෙද.